පුංචි කාලේ මේ අල්ලගෙන ඉන්නේ මාස ගාණක් ගියට පස්සේ මේ දේ දිග ඇරෙන්නේ. එතකොට මේ දිග ඇරෙනකොට මේ අපිට සිත කියන දේ හැදෙන්නේ. මේ ප්‍රැක්ටිකල් එක කියන්නේ තමන් විසින් තමන් අවබෝධ කරගෙන අධ්‍යයනය කරගෙන අවබෝධ කරගන්න ඕන දෙයක් නෙමෙයි බුදුදහම කියන්නේ. කතා කරගෙන ඉන්න එක නෙමෙයි බෞද්ධයෙක්. ඒකෙන් ඈතට වෙන එකට තමයි බෞද්ධයෙක් කියන්නේ. මට කාර් ඕනේ, වාහන ඕනේ, අරුව මරන්න, මූව මරන්න, මූ කාර් එකක් ගත්තම මොකද ඕනේ කියන්නේ. ඒක තමයි බෞද්ධයෙක් කියන්නේ. එතන මැරෙන මේ ගමනේ අපි මොකද කරන්නේ, මොකද කරගෙන ඉන්නේ, කොහෙටද යන්නේ, ආයේ මොකද වෙන්නේ? ඒක හොයන්නේ. ඒගොල්ලන්ට තමයි භවයේ උද්දේ කරන එක තමයි බෞද්ධය කියන්නේ අපි මාත්. ඔබතුමාගේ YouTube නාලිකාවටයි මම කියන මේ කතාවටයි ලොකු සම්බන්ධතාවක් තියෙනවා. ඒක අපි මේ විශ්වයෙන් මුණ ගත්තා. ඒ කියන්නේ ඔබ තමයි විශ්ව, විශ්ව තමයි ඔබ. ඔබව දකින්න ලෝකෙ දකින්න පුළුවන්. මේ කාලේ 100 කියලා නම ආවේ අපේ අම්මලා තාත්තලා අවුරුදු 100 පෙන්නා. දැන් ආවිල්ලා 60 50 යනවා. ඒ කියන්නේ 100 කියන නමේ අර්ථය නැති වෙනවා. මේ ඇත්ත තියෙන්නේ මෙතන හොයන්නේ මොකද්ද කියන්නේ මේ අම්මු කියන්නේ කතාව මොකද්ද කියලා සියලු දෙනාම හොයලා බලන්න පොඩ්ඩක්. අද 100 100ට ඇවිල්ලා අනාගත වෙන එක ඉස්සරහට වෙන එක දුවන්න එපා. 100ට ඇවිල්ලා මේ මොහොතේ ඉඳලා පොඩ්ඩක් ගිහිල්ලා අපි ඉතිහාසය හොයන්න.